සංඛ්‍යා රටපාඩම් කරමු. සංඛ්‍යා රටපාඩමේදී මූලික කරුණු ටිකක් ඔයාලා දැනගන්න ඕන. ඒ කියන්නේ මේ TN සමීකරණේ හැදුණු හැටි දැනගෙන ඉන්න ඕන ඉස්සර වාගෙන මේ දැන්. ඉස්සර වාගෙන TN සමීකරණේ දැනගෙන හිටියත් ගණන් ලියන්න පුළුවන්. දැනුත් පුළුවන් සමහර ප්‍රශ්න චුට්ටක් එහාට මෙහාට කරනවා මේ දැනගත්තටම හදන්න බැරි වෙන විදියට. හරි. व्हाइट बोर्ड के पेन आने दूर मे गा चुट आप कथा कर लिमो अभी तुमको मेहमे तीयन की कौमद अभी रटा वक निकम दंट लिया कमको मेहम कौमद दिख दिख हतर दिख हतर हाय अट अभी देख मकम दिख ओ चूटी वैडी अभी हतर हाय अट के हम रटा वक तीयन की और मंद में टीएन समीकरण है दुनिया की गिरा देने हमारा तेरू गण तवांग के लिए मेरे को देख हाथर हाय अटकियो तिलंगट दहाय नहीं इलंगट की यद वेनो ने दहाय देखा है दोला हाय इलंगट की यद वेनो ने दहा हाथर आए नहीं हरी दें हमारे तेरू गण मेक पालवे नहीं पा दे मेक देवे नहीं पा दे मेक तुंगवे नहीं पा दे मेक हाथर नहीं पा दे मेतन पहा मेतन हाय वे पादे अंक है यदोर हरी यदोर दें मेतन दी और तेरूगा पलवी पद आप ए की हंधुन पद देखा कतर वेन से आप डी की डिस्टेंस अरे मन हर की अंदे हर उन्हें तेरूगा वाले पलवी पदे पलवी पदे मुकाद हतर ने दिवनी पदे मुकाद हाय ने हाय हेदने को हतर ट देखा देखेवा एकाकूला कि लिखते मुका भी देखेवा एकाकूल है देखेवा एकाकूला तम हतर है दुनी इला तुंगे नहीं पदे आने को एक हतर टेकूला थी ना बला देखे सेठ देखाक ने विना सवाल देखाक ने हतर टेकूला थी ना देखे सेठ देखा है ये तो कट देखे सेठ देखा देखेवा देखाकूला तम मे देखिए वह देखा किला था वहाँ एक दिला थी ने वाला मेहमे लिया कंड हतरवेणी पदे बल मुका भी हतरवेणी पदे गया अब हम हतरट एक तुवेलाती है नवा हतरट एक तुवेलाती है नवा मुनाद देखिए वह की याद देखिए वह एकाई देखाई तूना हाँ हतरट एक तुवेलाती है ना देखिए वह तूना देवरा तूना के तुवेलाती है ना हर ईलंग पदे बल मुका भी पासे नहीं पदे गया अब हम ती है नवा हतरे हुआ एक तुवेला आती है नवा को पास नहीं पाती हरी बल एकाई देखाई तुनाई हाथ रख के तुला दीना हरी पास नहीं पाती है ना गोटे देखे व हाथ रख के तुवेला आती है ना तेरुनाद हरी अभी हाईवे नहीं पाती है अंको हाईवे नहीं पाती है ना गोटे मुका दिलाती है हाथ रख एक तुवेला आती है नवा देखे व की याद एकाई देखाई तुनाई हाथ राय पहाक के तुलाती है ना देखिए वह पहाक के तुला तीन के पोदू आंतरे देखे ही नंता मैं देखिए वह मुनि है पोदू एक ने फादर देखा कतर वेना से हर दे वाल रटा वा क्या दिन ने दमी हाय वे नहीं पादे ना देखिए वह पहाक के तुला तीन ना पास से नहीं पादे ना देखिए वह हाथरा हाथरे नहीं पादे ना देखिए वह तूना तुम वे नहीं पादे ना देखिए वह देखा देवे नहीं पादे ना देखिए वह एका पाले नहीं पादे ना देखिए वह एक तुला ने क्या बिंदु आ देखिए वह बिंदु आ के तुला तीन ना හරි රටාවක් තියෙනවා දැන් ඒ කියන්නේ අපි හොයන්න යන පදයට වැඩිය ඒ පොදු අන්තර කෑලි කියන්නේ පද දෙක අතර වෙනස කෑලි එකක් අඩුවෙන් එකතු වෙලා තියෙනවානේ එහෙනම් මට ওই විදියට ඔයාලා එවන්න දැන් මට මේකේ 20 වෙනි පදයට එහෙම නැත්නම් 21 වෙනි පදයට කොහොමද වෙන්න ඕන කියලා හතරට එකතු කරන්න ඕන ඊටු ටික ඔයාලා සම්පූර්ණ කරලා එවන්න කීයක්ද දෙකේවා කීයක්ද කියන එක එවන්නකෝ බලන්න දෙකේවා කීයක්ද කියන එක එවන්නකෝ 20 වෙනි පදේ හොයනවනම් මෙන්න මේ හිස්තන මේ ඊරිට තියෙන්න ඕනේ අංකේ මට කමෙන්ට් කරන්න විසිවෙනි පදේ හොයනවා නා අර රටාවට අනුව ඔව් තරින්ද ලක්ෂාණි හරි 19 කියලා තියෙනකො අනිත් අයට තේරුන්නේ නැද්ද නැද්ද අනිත් අය නැද්ද ගිහින්ද 6 දෙනෙක් ඉන්නවා 19 එක්කිනයි නේවලා තියෙන්නේ අනිත් අය හිතනවා දන්නේ නැහැ සංඛ්‍යා රටාව ලෝම එකක් නැහැ නේ සර් මේ टीएन के समीकरण तीन ओय मुनाचर को दूम तीन मेवा मौलिक देवल तम दें विभाग चक्कर हर अने तेरुने तेरुने की अंड तेरी ओ ना मारेम्मा दहनमे
ඒ කියන්නේ දැන් 6 වෙනි පදේ වෙනවා නම් 5යි නම් 5 වෙනි පදේ වෙනවා නම් 4යි නම් 4 වෙනි පදේ වෙනවා නම් 3යි නම් 3 වෙනි පදේ වෙනවා නම් 2යි නම් 20 වෙනි පදේ හොයනවා නම් මෙතෙන්දී දෙකේව 19ක් එකතු කරන්න ඕනේ. එකක් අඩු වෙන්නේ අයෝක චූටි ළමයිටත් තේරෙනවා. එහෙනම් අපි දැන් ගිහින් හොයනවා 100 වෙනි 100 වෙනි පදේ. 100 වෙනි පදේ හොයනවා නම් 4ට එකතු කරන්න ඕනේ රටාවට 90 එක 99ක් දෙකේව. දෙකේව 99ක් එකතු කරන්න ඕනේ. ওই විදියට 50000 වෙනි එක හොයනවා නම් 50000 වෙනි පදේ හොයනවා නම් අපි 4ට එකතු කරන්න ඕන කීයද 49999ක් වරක් දෙකේව 49999ක් තව 9ක් තියෙනවනේ. හරි ඔය විදියට හොයනවා 1,18,23,456ක පදේ. ඕන් හොයන්න යන්නේ. ඒ තියෙන්නේ ගාන ඈ ඔය. මේ තියෙන්නේ ගාන 1,23,656. හරි. එතකොට අපි 4ට එකතු කරන්න ඕන මොකද්ද? අර කියලා තියෙන අංකෙට වැඩි එකක් අඩුවෙන් අංකනේ. දැන් ඉතින් ඒක දන්නේ නැතුව මේක දන්නේ නැතුව එකක් අඩුවෙන් එක දන්නේ නැති ඉඳන් මම ලියනවා ඒකම මේ. මේම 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 ඒකට එකක් අඩුවෙන් අංකයක් වාගේ දෙකේව ගාණක් එකතු කරන්න ඕනේ. ආ එහෙනම් අපි යනවා දැන් ඊළඟට n වෙනි පදේ හොයන්න. n වෙනි පදේ හොයන්න යනවා නම් අපි 4ට එකතු කරන්න ඕන දෙකේව කීයද? n-ට වඩා එකක් අඩුවෙන්. n-ට වඩා එකක් අඩුවෙන් දෙකේව එකතු කරන්න ඕනේ. හරි. ඒක n කීයද දැනගත්තොත් අපි n-ට වඩා එකක් අඩුවෙන් ගාන දාන්න. ඔන්න ඔහමයි tn සමීකරණේ හැදුනේ. එතකොට මේ n වෙනි පදේ හොයද්දි ඔහම යනවා. එතකොට මේ n වෙනි පදේට අපි සාමාන්‍ය tn කියලා කියනවා. එතකොට මං කිව්වා 4 ආරම්භක පදයට a කියනවා. ධන n වෙනි පදේ හොයන නිසා n-ට වඩා එකක් අඩුවෙන් මොනාද එකතු කරන්නේ? පොදු අන්තර කෑලි. ඔන්න tn සමීකරණේ හැදුනා. තේරුණාද? ජීවිතේ පළවෙනි වතාවට අදැහුවේ වෙන්නත් පුළුවන් ඈ. හරි. tn සමීකරණෙන් හදන්න පුළුවන් ජාති දෙකක් තියෙනවා ගණන්. දැන් මේ ටික ලියාගෙන නැති කියලා හිතනවා මං ඉන්න මේක මකනවා. හරි මේ රටාවෙම මේ TN සමීකරණෙන් හදන ජාති මේ TN සමීකරණෙන් ගණන් ගන්න පුළුවන් ජාති හතරක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒකෙන් තුනක්ම දැන් මේ වෙනකොටත් විභාගයට අහලා තියෙනවා. ඒ කියන්නේ TN සමීකරණෙන් සාමාන්‍ය සමීකරණේ සුපුරුදු පරිදි හදන විදිය අහනවා. ඒ කියන්නේ යම්කිසි පදයක් අහනවා. ආය වෙලාවකට යම්කිසි පදයක් දීලා ඒක කීවෙනියටද තිබ්බේ කියලා අහනවා. ඒ කියන්නේ TN සමීකරණෙන් ඔන්න ප්‍රශ්න අහන ප්‍රීදි දෙකයි. එතකොට SN සමීකරණනොත් ඔය දෙකම පුළුවන් වෙන්න එපා. සාමාන්‍ය SN සමීකරණයකින් පල්ලෙහාට අහන්න පුළුවන් පද 50ක එකතුව, පද 100ක එකතුව වාගේ. එතකොට උඩට උඩටත් අහන්න පුළුවන්. අද වෙනකන් අහලා නැහැ තවම. හරි. එහෙනම් දැන් ඔන්න තේරුම් ගන්න TN සමීකරණයෙන් අපිට යම්කිසි පදයක් හොයන්න පුළුවන්. අපි දැන් හිතමුකෝ මේ පදේ මේ ප්‍රකාශනයේ අපි 6 වෙනි පදේ දන්නවනේ නේ. අපි 6 වෙනි පදේ දන්නවා 14යි කියන්නේ. අපි දන්නේ නැත්නම් බලමු TN වලින් හදලා බලමුද එනවද කියලා. n දෙපා tn සමානයි tn සමානයි ඒ ආරම්භක පද a ධන n ඍණ කවලයක් d කියලා සමීකරණේ ලියනවට ලකුණු තියෙනවා. හරි. ඔබ බලනකොට සමීකරණේ ලියනවට ලකුණු තියෙනවා. මාකිස් කීමේක වර මාකිස් කීමේක ඩවුන්ලෝඩ් කරලා බලන්නකො ලකුණු එකක් තියෙනවා. ගාන හදලාද? ගාන හදලා නෙමෙයි, තව 9යි ගන්න තියෙන්නේ. හරි. එතකොට අපි ඉලක්කයට යන්නේ එක ගානකින් ලකුණු 8ක් ඈ. එතකොට එක ගානකින් ලකුණු 8ක් යදි සමීකරණේ ලියනකොට ලකුණු එකක් තියෙනවා නะ. මේකෙම අපි හිතමු SN සමීකරණෙත් තිබ්බා කියලා. SN සමීකරණෙත් ලියනකොට ලකුණු එකක් තියෙනවා නะ. එතන ලකුණු දෙකක් අරන් තව ලකුණු 6යි ගන්න තියෙන්නේ. එතකොට ලකුණු 8ක් ගන්න පුළුවා. එතකොට ඒකක් ගන්න පුළුවා. හරි මේකේ ලියනවා 4යි ධන n ඍණ 1යි. n ට දාන්නද අපි හොයන්නේ 6 වෙනි පදේනේ. ආ 6 ඍණ 1යි කියන්නේ කීයද වෙන්නේ? 5 වෙනවානේ. 5යි පද දෙකක් අතර වෙනස කීයද? ඒක 6 ඍණ 1 කියලාම දාන්නනේ නැත්නම් පැටලෙන්නේ. හරි 6 ඍණ 1යි කියලාම දාන්නම්කෝ. 6 වෙනි පදේ නෝයන්නේ නේද? n වෙනුවට 6 දැම්ම ඍණ 1 එහෙමම තිබ්බෑ. ඒකේ තිබුණු එක. පද දෙකක් අතර වෙනස 2යි. d කියන්නේ 2යි ඔහොම දැම්මා. කොහොමද වෙන්නේ 4යි. 6න් එකක් අඩු වුණාම 5යි, 5 වරක් 2 10යි වෙලා 14යි කියන උත්තරය අපිට ලස්සනට එනවා. හරි ওই ප්‍රශ්නේම අනිත් පැත්තට අහන වෙලාවල් තියෙනවා. තව විනාඩි 5ක් විතර තමයි ඔයාලට තියරි කැලි කරන්න. ඊට පස්සේ කෙලින්ම පාස් පේපර් හදන්නේ. මේක මහාන අනිත් පැත්තට කොහොමද යම් කිසි මේ රටාවේ පදයක් තියෙනවා 14 14 කීවෙනියටද තියෙන්නේ කියලා අහනවා. කොහොමද හදන්නේ?
ඒ හතෝර අපිට උත්තරේ ඉන්නුනේ 6 වේ 6 වෙනියට කියලා 14 තියෙන 6 වෙනියට. එහෙනම් ආයෙත් ලියන් tn සමීකරණයම තමා. tn සමානයි a ධන n ඍණ එකවරයක් d. ආයෙ දැන් ඒකේ මොකද්ද දන්නේ නැත්තේ? දැන් කියනවා පදයක් තියනවලු 14. එහෙනම් උත්තරයක් දන්නවනේ 14 කියලා පදයක් තියනවලු. එහෙනම් tn වෙනුවර තමයි ඒක දාන්නේ. ආරම්භක පදේ 4යි දන අන්න දැන් එන් දන්නේ නැහැ මේ ගාන නම් දන්නවා ඉතින් අපි දන්නේ නැහැ කියලා හිතා නදන්න ඕනේ මොකද දන්නේ නැති ගානක නිහන්නේ එන් ඍණ 1යි පද දෙකක් අතර වෙනස 2යි හරි දැන් මොකද කරන්න ඕනේ මේක දැන් විසඳන්න ඕනේ මේක විසඳනකොට ඉතින් එක එක කෙනාට එක එක ක්‍රම තියෙන්න පුළුවන් කොහොම හරි හරියට හැදුවොත් ලකුණු ටික හම්බෙනවා හරි මන්නම් කරන්නේ මේ 14 ඉස්සලා මෙහා පැත්තට දාන ඒතර මොකද 14 නෙමෙයි 4 එයා පැත්තට දාපුවම 14 ඍණ 4 වෙනවා एक सामना एन ऋण एक वरा देखा गया उत्तर ईट पास मुकद दर कड़क दहाय दहाय सामनाई एन ऋण एक वरा देखा मेतन टाट पास मेक हम देखा तीन पास एक वेन मेक अकेला देना दहाय सामना एन ऋण एक पीटीन देखा नहीं मेतन हदन क्रम दिखाती है मैं क्रम हदल पे मेहमे दे पैत्म देखें बेदना मंकर क्रम यदोर अमी बेद मे दिखट मे दिख खपा यदोर ए पैत इतना एंड्रीन एक विराध वरहन वश्यने वरहन पिटी मुख नती वरहन वश्यने दहाय देखें बेदना पहा कि उत्तर इधर मे ऋण मेहा पैतर गेन इधर दन एक वेनवा पहा दन एक वेला සමානයි n කියලා උත්තරේ අපිට ඉතුරු වෙනවා. ආ උත්තරේ 6යි කියලා දාගන්න. මට එකතු කරන්න අමතක වුණා. ඉරි ගැහුවානේ. හරි එහා පැත්තේ තව කොහොමද විසඳන්නේ? මේ දෙකෙන් මේ වරහන් ඉවත් කරනවා. එතකොට මොකද වෙන්නේ? 10යි ඍණ 2යි n ඍණ 2 වෙනවා. ඊට පස්සේ 2 විතරක් එහා පැත්තට යනවා. එතකොට මොකද වෙන්නේ? 10 ධන 2 වෙනවා. 10 ධන 2 සමානයි 2යි n වෙනවා. දෙපැත්තම දෙකෙන් බෙදනවා ආ බෙදන්න කලින් මේ 10 2 12 කියලා දාන්න ඕනේ මේ ටික නෑ 12 සමානයි 2 n ඊට පස්සේ දෙපැත්තම දෙකෙන් බෙදනවා දෙකට දෙක කැපෙනවා 12 දෙකෙන් බෙදුවාම 6යි සමානයි n කියලා ඉතුරු වෙනවා හරි කොහොම හරි 6 ආවා ඔවගේ එස්එන් සමීකරණයෙන් පදවල එකතුවක් අහන්න පුළුවන් ආයේ එකතුවක් දීලා පද කීයක් එකතු කරුවද කියලා අහන්න පුළුවන් ඔන්න ඔය ප්‍රශ්නේ තව වෙනකම් විභාගෙට අහලා නැහැ 2020 අහන්න ඉඩ තියෙනවා හරි එගෙන්ද TN සමීකරණය නම් ඔය දෙපැත්තටම අහලා තියෙනෑ යම් කිසි 6 වෙනි පදේ කීයද 17 වෙනි පදේ කීයද 16 වෙනි පදේ කීයද 32 වෙනි පදේ කීයද ඔය වගේ ප්‍රශ්න අහලා තියෙනවා ඒ වගේම පද 32ක් වන්නේ කී වෙනි දවසේද 32 තියෙනවා කී වෙනි දවසේද ඒ ප්‍රශ්නෙත් අහලා තියෙනවා එස්එන් සමීකරණයෙන් ඔය දෙක අහලා නැහැ एसएन समीकरण आयाहलने पदों के तुआ गाने एसएन समीकरण यदोरा को मेहमे पद पनाती श्रेणी अती है अपे हाला बिंदु इंदला पद पनाहा के तू आहलाती पद तीह के तू आहलाती विस के तू आहलाती था महलाने मेन मे मैद ये क्या मेम श्रेणी पद विसिवेनी पदे सीट पनासेनी पदे दक्वा पवन पदों के प्रश्न कहलाने वाला सिलबस के अर्थ हदंड बुलवा හරි එහෙම වහලා නැහැ එහෙම වහන්න ඉඩ තියෙනවා ඉස්සරහට හරි මේ ටික ලියා ගන්න ඇති එහෙනම් අපි SN සමීකරණ උත් මේකක් හදලා බලමු නේ SN සමීකරණ උත් මේකක් හදලා බලමු හරි SN සමීකරණේ හැදුණු හැටි උගන්වන්න යන්නේ නැහැ ඔයාලා ගණිතය අතාරින්න එහෙම නෝ දැන්ට උසස් පෙළ කරලා නැති කෙනෙක් නම් ඉතින් SN සමීකරණේ හැදුණු හැටි ඉගෙන ගන්න කැමති නා मे सामान्य पे अंत इवर कर ला उसे गाणी तीन गाता हरिया हर एस एन समीकरण लिया गांड एस एन सामान आय एन बेदी में देखा देखा ए दान एन ऋण एक बार वेर दुना नहीं देखा एंड्रीन एक बार आने हरी हरी एस एन समान एन बेदी में देखा देखा ये दान एंड्रीन एक बार डी मार देव क्या पद तुनक भी तरह तुआ खोला बालू को मैं आप ही निकल निकल उत्ते तू कला बालू मैं क्या पद तुनक के तुकला बालू को मैं तुन हतरा है दहा आठ एंडो ने पद तुनक के तुके रू थारी
පද තුනක් එකතු කරන්නේ. එහෙනම් n වෙනුවට 3 ලියනවා. 3 බෙදීම 2 ලියනවා. සංගල වරහන් දානවා 2a. ඒ කියන්නේ 2යි පළවෙනි පදේ කීයද? 4යි නේ. පළවෙනි පදේ 4යි. ධන පද තුනක් නේ එකතු කරන්නේ. එහෙනම් මෙතන මොකද වෙන්නේ? 3 ඍණ 1යි වෙනවා. 3 ඍණ 1යි පද දෙකක් අතර වෙනස 2යි. හරි හරි. 3 බෙදීම 2යි. දෙවරක් අතර 8යි. ඒ මොකද්ද? 8යි. ධන 3න් එකක් අඩු වුණාම 4යි. 4 වරක් 2 8යි ඈ. හරි. 3 බෙදීම 2යි. දැන් වරහන වෙනකොට මම ගුණ කිරීමක් දාන්නම්. 8යි 8යි 16යි. හරි. 2ට 2 ඒව 1යි. 16ට 2 ඒව 8යි. ඉතුරුයි 8 වරක් 3. ඈ. ආ සෝරි. මෙතන මේ වැරදීමක් වෙලා තියෙනවා. 3න් එකක් අඩු කරපුවාම මේ 4යි නෙමෙයි. 3න් එකක් අඩු කරපුවාම 2යි ඈ. 3න් එකක් අඩු කරපුවාම 2යි. දෙවරක් 2 4යි. මෙහෙම. දෙවරක් දෙක හතර වෙලා 8යි 4යි. ඒ ටික මම මකන්නම් කිතුරු ටික ආයේ පැහැදිලි කරන්න. තුන් වරක් තුන්ද අවධානය ලියන් දැන් දැන් පේනවන්නේ. ඒ කියන්නේ උගන්නන මටත් එහෙම එහෙ වෙනවා පේනවනේ. ඒ 3 එක අඩු කරනවා 2යි, දෙවරක් දෙක 4යි, 8යි 4යි එකතු කරපුවම 12යි වෙනවා මෙහෙම. ආ දැන් වරහන අවශ්‍ය නැහැ. එහෙනම් වරහන මකමු. හරි. ඊට 2ට 2 ඒව 1යි, 12ට 2 ඒව 6යි. 6 වරක් 3 18යි කියලා අපිට උත්තරේට එනවා. ඔන්න පදවල එකතුවක් ගන්න පුළුවන්. ඒතකොට මේ වගේ පදවල එකතුවක් දීලා පද කීයද එකතු කරුවේ කියලා ප්‍රශ්න අහන්නත් පුළුවන්. හරි. ඒ වගේ එකක් දැන් මෙතන කියලා දෙන්න ඕනේ අපි කෙලින්ම දැන් යම් විභාග ගානකට. තව මොකටද මේ අටුවා ටිකක්? මෙන්න මේක හොඳයි. ටිකක් ලොකු විභාගේ. මට කලින් ඔයාලා කරන්න බලන්න උත්තර හොයන්න පුළුවන් නම් හොයන්න. ගුණෝත්තර ශ්‍රේණි කරේ නැහැ හින්දා B කොටස පස්සේ තමයි කියලා දෙන්න වෙන්නේ. ඔක්කොටම කලින් කියලා දෙන්නකෝ මේක ශ්‍රේණිද ශ්‍රේඩිද? බලන්න කමෙන්ට් එකක් දාන්න මේ මේ පාඩම ශ්‍රේණිද ශ්‍රේඩිද කියලා. මොන් ශ්‍රේඩිද කියලා දාන්න බලන්න. කමෙන්ට් එකක් දායි කියලා බලාපොරොත්තු වෙන තප්පර කීපයක් ඇතුළත ශ්‍රේණි කියලා දාලා තියෙන සදිශේෂයන් එච්චරද? අනිත් අයට හිතා ගන්න බෑනේ. එතකොට මේකේ මොකක් කියලා තියෙන්නේ? පාපැදිකරුවේ හරි කුමන ශ්‍රේණියක පිහිටයිදනේ? දාවනේ යෙදෙන දෛනික දුර්ණ ප්‍රමාණය ලියුවිට කුමන ශ්‍රේඩියක පිහිටයි කියලා තියෙන්නේ මේ. ඔව් විශේෂයෙන් බලන්න ඔය ඩයන්න නම් මට ෂුවර් නෑ. ඔය ඩයන්න නෙමෙයි තියෙන්නේ. මම කලිනුත් කිව්වා ඈ. ඩයන්න නෙමෙයි තියෙන්නේ. ඔය ඉර නෑ. ඒකයි විශේෂත්වය. ඒක. ඒක එතකොට නයන්නක් වෙනවා. මෙහෙම තියෙනුයි. එතකොට ඒක නයන්නක් ලු ඈ. සිංහල වල තියනවලු එහෙම. හරි. දැන් බලන්න පාපැදි කරුවෙක් නුදුරේදී පැවැත්වීමට නියමිත තරඟයක් සඳහා දාවන පුහුණුවීමේ යෙදීමට අදහස් කරගෙන ඇත. ඇති ආකාරය මෙසේ. සෑම දිනකම ඔහු නිවසේ සිට කිලෝමීටර් 1ක් දුරින් පිහිටි. හරි නිවස තියෙනවා. කිලෝමීටර් 1ක් දුරින් පිහිටි වටරවුම් මාර්ගයකට මේ පාපැදිය දාවනය කරගෙන යනවලු. හරි. පාපැදිය දාවනය කරගෙන කරයි. එක් වටයක් කිලෝමීටර් 2ක දුරින් යුක්ත වන වටරවුම් මාර්ගය ඔස්සේ මුල් දිනේ වටේ කල්ලු. හරි මේකේ වටේ මේක 1 කිලෝමීටර් මේකේ වටේම දිග තියෙනවලු කිලෝමීටර් 2ක් ඈ. පිට්ටනිය ඔයිට වැඩිය ලොකු වෙන්න ඕනේ. මං ඇඳපු එකේ පොඩි වැඩි. දෙවන දිනේ වට 2ක්ද 3වන දිනේ වට 3ක් දාදී වශයෙන් ඔහු පාපැදිය ධාවනය කරයි. සෑම දිනකම වට රවුම් මාර්ගය ඔස්සේ ධාවනයෙන් පසුව නිවසට නිවසේ සිට පැමිණි මාර්ගය ඔස්සේම ඔහු නිවස වෙත ආපසු පාපැදිය ධාවනය කරයි. හරි ඌ ආපහු ගෙදරත් යනවලු. හරිද? එතකොට මොකද කරන්නේ? ආපහු ගෙදරත් යනවලු. හරි. පළමු තව ටිකක් කියවලා ඒ අනුව ඔහු පළමු දිනේ කිලෝමීටර් 4 අරලු. ඉතින් ඇත්තනේ. ඇයි ඉතින් ගෙදර ඉඳලා යන්න කිලෝමීටරයි. රවුමක් කරගෙනා කිලෝමීටර් 2යි ඔක්කොම 3යි. ආපහු වෙන කිලෝමීටරයි ඔක්කොම කිලෝමීටර් 4යි. දෙවන දිනේ තුල කිලෝමීටර් 6ක්ද? හරිනේ ඉතින් පළවෙනි දිනේ යන්න 1යි. යනව රවුම් 2ක් 4යි 5යි. ආපහු වෙන එකයි 6යි. ආදි ලෙස පාපති යෝනුවේ යෙදේ. ධාවනයේ යෙදෙන දෛනික දුර ප්‍රමාණ දින පිළිවෙලට ලියු විට කුමන ශ්‍රේණියක පිහිටයිද? හරි සමාන්තර ශ්‍රේණියක පිහිටයි. එච්චරයි. පළවෙනි රෝමිල කම්බන්
තේරුණාද? ඒක ගණන් හදනාට තමයි ඉතුරු ලකුණු ටික තියෙන්නේ. 7 වන දිනේ ඔය තියෙන්නේ 7 වන දිනේ තුලදී ධාවන යෙදෙන දුර ප්‍රමාණය කොපමණද? ඒතර TN සමීකරණේ දැම්මා. ඔය TN සමීකරණේ දැම්ම මම අර විදියට හදන්නම් ඈ. එහෙ කොහොම හදුවා ලකුණු ටික තියෙනවා ඈ. හරි. ධාවන යෙදෙන දෛනික දුර ප්‍රමාණය කුමන ශ්‍රේණියක පිටයිද? ඒතර මේකේ රටාවක් විදියට ලියනවා කොහොමද තියෙන්නේ? පළවෙනි පදේ 4යි ඊළඟ පදේ 6යි ඊළඟ පදේ 8යි නේ. හරි. මම එහෙනම් පළවෙනි පදයට එකතු කරනවා පොදු අන්තර කෑලි කීයක්ද? ඔයාලා TN සමීකරණය දාලා හදුවත් කිසි ප්‍රශ්නයක් නැහැ. පොදු අන්තර කෑලි අපිට 7 වෙනි දිනේ තුලදී නේ අහන්නේ. ඔව් පොදු අන්තර කෑලි 6ක් එකතු කරනවා. එතකොට කීයද? 4යි 6 වරක් 2 12යි උත්තරේ 16යි කියලා එනවා. හරි. ඒක මහපව් වහලා තියෙනවා බලන්නකෝ. කිලෝමීටර් 32ක දුරක් ඔහු ධාවනයේ යෙදුනේ කීවන දිනේද? හරි දැන් TN සමීකරණේ අනිත් පැත්තට අහලා තියෙනවා. TN සමානයි A ධන N ඍණ 1 D දැන් මේ අහන්නේ 32ක් කවදාරි පැදලා තියෙනවලු ඒ කවද්ද කියලා අහන්නේ. එතකොට D කියන්නේ D දාමුකෝ. හරි එතකොට TN දන්නවා දැන් 32යි කියලා. TN 32යි A කියන්නේ ආරම්භක පදේ 4යි කීවෙනි දිනේද කියලා නම් දන්නේ නැහැ. ඒ හින්දා N ඍණ 1ම දානවා. පද දෙකක් අතර වෙනස 2යි. අර 4 මෙහාට දානවා 32 ඍණ 4 වෙනවා. එතකොට එතන 28යි වෙනව ඈ. 28 සමානයි N ඍණ 1යි වරක් 2යි. හරි. දැන් මම දෙපැත්තම දෙකෙන් බෙදෙන ක්‍රමෙන් කරන්න. දෙපැත්තම බෙදනවා දෙකෙන්. එතකොට වෙනවා 28 දෙකෙන් බෙදුනහම 14යි. ඒක සමානයි N ඍණ 1යි. ඍණ 1 එහා පැත්තට ගියාම 14 ධන 1 වෙලා n සමානයි 15යි කියලා උත්තරේට අපිට එනවා. හරි ගැටලුවක් නැහැ. තේරුණාද කියලා දාන්න පොඩ්ඩක්. හරි. ඊටස් කියනවා දැන් මම මේ ටික මකන්නම්. මේ ටික මට ඕනෙත් නැහැ. මම මකන්න නැතුව බලමු කිඩ මදි වුණොත් මකමුනේ. කිලෝමීටර් තරංගය සඳහා අවම වශයෙන් කිලෝමීටර් 1000ක දුරක් පුහුණු වීම සිදු කළ යුතු බව පුහුණු කරු පවසයිලු. ඒ අනුව දින 30ක් පමණ ධාවන පුහුණුව යෙදීමට පාපැදු කරන තීරණය කරයි. තීරණය නිවැරදිදයි හේතු සහිතව නිර්ණය කරන්නලු. හරි. ඒ කියන්නේ මේ මාසයක් පදිනව දවස් 30ක් පැදලා අර පළවෙනි දවසේ කිලෝමීටර 4යි, දෙවෙනි දවසේ 6යි, තුන්වෙනි දවසේ 8යි, ඔය විදියට පැදලා කිලෝමීටර 1000ක්වත් අඩු තරමේ තරඟයට කලින් පැදලා තියෙන්න ඕන කියලා පුහුණු කරු කියනවලු. ඒතර තරඟ කරු ඒ විදිහට දින 30ක් විතරක් පුහුණුවෙන් යදවල යෙදෙන්න තීරණය කරනවලු. දින 30ක් විතරක්. ඒක ඇතිද කියලායි අහන්නේ නේ. හේතු සහිතව නිර්ණය කරනවා. ඇතිද කියන්නේ අපි ඉතින් SN සමීකරණේ දාලා මේ 30 පද 30ක එකතුවක් හොයන්න ඕනේ. හරි. SN සමීකරණේ දාලා SN සමානයි මොකක්ද n බෙදීම 2යි 2යි a ධන n ඍණ 1 d කියන මෙන්න මේ සමීකරණේ දාලා මේකේ පදවල එකතුවක් හොයනවා. හරි. පදවල එකතුවක් හොයලා අපි නිකමට හිතමුකෝ පදවලට එන්නේ 950ක් විතර ආවා කියලා. මම දන්නේ නැ එන ගාන. අපි හදලා බලමු. 950ක් විතර ආවොත් අන්න ඔහුගේ තීරණය නිවැරදි දැයි හේතු සහිතව වෙන. ඒතර හරිද වැරදිද කියලා වෙන. ඒතර ඔහුගේ තීරණය වැරදි නේ. හරි. මෙහෙම වුණොත් ඔහුගේ තීරණය වැරදි 950ක් විතර ආවා. දැන් අපි පද මාසේ ඒක දවස් 30ක මෙහෙම නැත්නම් පද 30ක එකතු හොයන ඕන එනවා 1050ක් විතර. හරි 1050ක් විතර එනවා කිලෝමීටර 1000ක් නේ පුරුදු වෙන්න ඕනේ 1050ක්. 1050ක් විතර එනවා. එතකොට පුහුණු කරු කිව්වේ 1000යි ඕනේ කියලා. එහෙනම් මේක හරිනේ. එයාගේ තීරණේ නිවැරදි. අපි දැන් බලමු ඉතින් මොකද්ද වැරදිද නිවැරදිද කියන්නේ තාම දන්නේ නැහැ. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. එහෙනම් දාමු ඔකට ඔය අදාළ සංඛ්‍යා ටික ආදේශ කරලා SN S30 S30 කියලා ලිව්වත් කමක් නැහැ, ඒක නැතත් කමක් නැහැ. S30 සමානයි 30 බෙදීම 2යි නේ. 30 බෙදීම 2යි මට කෙලින්ම 15 දැම්මයි නේ. මම 15 දාන්නම් ඈ. ඔයාලා සුළු කරගෙන යන්න දැන් පැටලෙයි මං කියන ඒවත් එක්කම අහගෙන යන්න. මම මොකද සාමාන්‍යයෙන් ඒව ඇරලා කරන්නේ. දැන් චූටි ළමයි නේ. දැන් සෑහෙන තැලිලා පොඩි වෙලා ගාන හදන්නවා. දැන් එන්න වෙනකොට 30 දාලා 30 දෙකෙන් බෙදපුවම ඉතින් 15යි නේ. ඕක ඕන කෙනෙක් දන්නවනේ. සංගල වරහම්ම දානවද නිකම් වරහන් දානවද? සංගල වරහනක් දාමුකෝ. 2යි a ආරම්භක පදේ 4යි ඒක දෙකෙන් ගුණ වුණාම 8යි. මම එහෙම දාන්නේ. ධන
එන්රිනේ එක ID ඒ කියන්නේ 30යි 30න් එකක් අඩු වුණාම 29යි නේ 29 වරක් D කියන්නේ 2යි හරි දැන් මොකද වෙන්නේ 15යි 15 වරක් 29 වරක් දෙක කීයද 30 වරක් දෙක 60යි නේ يعني 29 වරක් දෙක හොයන හැටි මේ කියන්නේ 29 වරක් දෙක 30 වරක් දෙක 60යි නම් 29 වරක් දෙක 58යි වෙන්න ඕනේ ඔව් 58යි වෙන්න ඕන 58 දන මෙතන 60 sorry 60 නෙමෙයි 8 60 නෙමෙයි 8 එතකොට 58යි 8යි 66යි 66යි වරහන වෙනකොට ගුණ කිරීම පාවිච්චි කරනවා 15යි 66 වරක් 15 990යි ඒ කොහොමද මම එකපාරට 990 කිව්වේ මෙතන කොලයක් තියෙන එක බලන්න කිව්වේ කියලා හිතන්න ඇතිනේ නෑ වර හොඳට බලන්නකෝ මේක 15 වරක් 66 15 වරක් 66 නේ එතකොට මම හිතනවා මෙහෙම 15 කියන්නේ 10කුයි 5කුයි කියලා එතකොට 15 66 වරක් 10කුයි 5කුයි කියලා හිතන්නේ 66 වරක් එතකොට 66 6 වරක් 10 660යි නේ එතකොට 66 වරක් 5 660න් භාගේ 330යි එතකොට මගේ ඔළුව ওই දෙක සටස් ගාලා එකතු කරුවා 600යි 300යි 900යි 60යි 30යි 90යි හරි 990යි කිලෝමීටර් කිලෝමීටර් දාන්න මෙතන ඉඩ මදි කිලෝමීටර් දාන්න ආ එතකොට ඔහුගේ යටි ලියන්න එමෙ නිසා ඔහුගේ තීරණය නිවැරදි ලියන්න කලින් මෙහෙම ලියන්න ආ නිවැරදි නෙමෙයි වැරදි ඈ 1000ක් නිපුරුදු වෙන්න ඕන කිව්වේ එහෙනම් ලියන 990 කුඩයි 18 වඩානේ කුඩයි 18 වඩා එම නිසා අන්න 33 දැම්මා එම නිසා ඔහුගේ තීරණය නිවැරදි නොවේ වැරදි වේ කියලා දාන්න හරි ඊළඟට අපි 2000 කීයද මේ 2012 ගාන කතා කරනවා අපි ඊළඟට මේක 2012 ගාන වල හදලා මට WhatsApp එකට දාන්න හරි ඔන්න 2012 ගාන සැරසිල්ලක් සඳහා සකස් කරන මේකේ අවසාන කොටස හොඳයි මොකද මේකේ අවසාන කොටස සහ 2018 අවසාන කොටස දෙකම ටිකක් එක shape යනවා සරසිල්ලක් සඳහා සකස් කරන ලද කේතු ආකාර ආකෘති 20ක් උස වැඩි වෙන පිළිවෙලට තබා ඇත මුල් ආකෘති 3හි හරස්කඩ රූපේ දැක්වේ මුල් ආකෘතියේ උස 15 cm වේ පසුව ඇති සෑම ආකෘතියකම ඊට පෙර ඇති ආකෘතියේ උසට වඩා 5 cm වැඩිය ආකෘති වල උස කුමන ශ්‍රේණියක පිහිටයිද හරි සමාන්තර ශ්‍රේණියක පිහිටයි නේ 15 20 25 එහෙම යන්නේ නේද පහළව විස්ස විසිපහනේ යන්නේ මේකේ 15යි මේකේ 20යි ඒකේ දීලා තියෙනවානේ 25යි ඉතින් සමාන්තර ශ්‍රේණික පිහිටයි 20 වන ආකෘතියේ උස සොයන්න 20 වන ආකෘතියේ උස සොයන්න හරි ඒ කියන්නේ මේ රටාවේ 20 හොයන්නලුනේ එතකොට මං කිව්වා මොකද්ද TN සමානයි ඕන නම් TN සමාන A ධන N ඍණ එක වාරයක් D කියලා දාන්න ආරම්භක පදයේ 15යි ධන N ඍණ 1යි N ඍණ 1යි කියන්නේ 20නේ 19යි නේ 19 වරක් 5 19 වරක් 5 आरंभक पदे पहलवाई ඊට 20ක් හොයන්නේ එහෙනම් 19යි D කියන්නේ පද දෙක අතර වෙනස 5යි ඊට පස්සේ කියනවා 21 හරි ඊට පස්සේ කියනවා රොමිලකන් 3 බටේක එක්කලවර පොළොව මට්ටමේද අන්න හොඳට තේරුම් ගන්න බටේක එක්කලවර පොළොව මට්ටමේද අනික් කෙලවර ආකෘතියේ මුදුනේ සිට තවත් 10ක් සෙන්ටිමීටර ඉහළින්ද හරි ඒ කියන්නේ දැන් මෙහෙම තියෙන ආකෘතිය මෙම බටයක් බස්සනවලු මැදින් කොහමද මෙන්න මෙහෙම පොළොවේ ඉඳලා මේ ආකෘතියේ මුදුනටත් වැඩිය 10ක් උසින් හරි ඒ විදිහට වුණොත් මොකද වෙන්නේ පළවෙනි පදේ 15ක් වෙන්නේ නැහැ දැන් ඒක 15ක් වෙන්නේ නැහැ ඒක දැන් 25ක් වෙනවා. ඇයි 10ක් උඩින්ලුනේ. එතකොට දෙවෙනි පදේ මොකද වෙන්නේ? 30ක් වෙනවා. ඊළඟ පදේ මොකද වෙන්නේ? 35ක් වෙනවා. දැන් ඔයාලට තේරෙන්න ඇතිනේ වැරදුනා වාගේ. පළවෙනි අපි අතනින්ම හදමුකෝනේ. 15ක් විච්චි එක තව 10ක් උඩට ගියාම ඒකේ කීයද තියෙන්නේ? 10ක් උඩට ගියාම 25යිනේ. හරි 25යි. පළවෙනි එකේ 20ක් විච්චි එක තව 10ක් උඩට ගියාම 35යිනේ. සෝරි 30යිනේ. 30යි. ඊට පස්සේ 25ක් විච්චි එක තව 10ක් උඩට ගියාම එතන අඳින්න බෑ. ඒක 35යි වෙනවා. හරි අලුත් රටාවක් හැදෙනවානේ. අලුත් රටාවේ තමා දැන් මේ කතන්දරය අහන්නේ. 25 30 35 යන්නේ.
බානක මගදී ගාන ලස්සනට රටාව වෙනස් කරනවානේ. ඉතින් හුරු වෙලා යන කට්ටිය එස්එන් සමීකරණය දාලා මේකේ එකතුව ගත්තා නම් එහෙම සම්පූර්ණයෙන්ම ලකුණු ටික නැහැ. අපරාධේ කාලය. එතකොට 2018ත් ඔහොමයි. 2018ෙත් මේ වෙන රටාවක් කියන ගිහින් ආයි මැදින් වෙනස් කරනවා. බානක 2018 ගන්න දැන් මම මෙතන සාකච්ඡා කරන්න ඔයාලා ගෙදර දින්න ගමන් සාකච්ඡා කරලා බලන්න. ඊට පස්සේ දැන් රටාව වෙනස් වුණා. දැන් බලමු ප්‍රශ්නේ කියවලා. පොළොවේ අනික් කෙළවර ආකෘතියේ මුදුනේ සිට 10ක් සෙන්ටිමීටර ඉහළින්ද සිටිනසේ සෑම ආකෘතියකම අක්ෂයේ දිගේ සිරස්ව සිහින් බටයක් ඇතුළත් කිරීමට අවශ්‍යය. ආකෘති 20ක මෙසේ බට ඇතුළත් කිරීම සඳහා 1ක් මීටර් 3 බැගින් දිග බට 5ක් ප්‍රමාණවත් බව පෙන්වන්නලු. බලන්නකො 1ක් මීටර් 3 බැගින් දැන් මේ ගාන යන්නේ සෙන්ටිමීටර වලින්. එහෙනම් මේ ගමන් 300යි කියලා හිතනවා දැමම. 300යි සෙන්ටිමීටර් බැගින් බට 5ක්. ඒ කියන්නේ එතන තියන 300ව 5ක් කියන්නේ 1500ක් නේ. 1500ක් තියෙනවා සෙන්ටිමීටර. ඒක ප්‍රමාණවත් බව පෙන්වන්නලු. හරි. එහෙනම් අපි බලමු දැන් මේ වගේ මේ ආකෘති 20ක් හදන්න කොච්චර බට ඕනද කියලා. හරි කොහොමද රටාව යන්නේ 20 30 35 නේ. නෙමෙයි sorry 25 30 35 කියලා. හරි. 25 30 35 නේ අලුත් රටාව යන්නේ. අලුත් එකනේ කලින් එකේ තමයි 15. 25 30 35. SN සමීකරණය දාන්න. මොකද කේස් එක? ඔකේ චැට් එකක් ආවා. දැන් හරි හරි එතකොට මොකද වෙන්නේ Sn සමානයි ඕ n බෙදීම 2යි 2යි a ධන n ඍණ එකවරයක් d ඔන්න සමීකරණය ලිව්වා හරි n බෙදීම 2 අපි 20 20ක හොයන්නේ එහෙනම් 20 බෙදීම 2යි කියන්නේ 10යි නේ 20 බෙදීම 2යි කියන්නේ 10යි ඊට පස්සේ 2යි a කියන්නේ හරි එතකොට 10යි චුටි බ්‍රේක් එකකට ගියේ මං අර කෙනෙක් යාළුවෙක් ඇවිල්ලා ඊට පස්සේ 2යි a දැන් ආරම්භක පදයේ කීයද 25 නේ එතකොට 2යි a කියන්නේ මෙතන 50ක් වෙනවා හරි මම මේ මගේ අර අර කරන්නේ ඔයාලා මට කලින් හදාගෙන යන්නේ එතකොට අවුලක් නැහැ එතකොට පද 20කනේ හොයන්නේ මෙතනත් දානවා 19 වරක් පද අතර වෙනස කීයද ආ දැන් මෙතනදී ගොඩක් අය දැන් ඔයාලගේ නම් කොහොමද දන්නේ මට උත්තර ලියලා ලැබුවේ නැති නිසා මම දැන් උත්තර බලපුවා එක ගොඩක් අය මෙතනදී රැවටෙනවා 10ක් කියලා d කියන්නේ d කියන්නේ 10 කියලා හේතුවයි අර මුදුනට වැඩිය 10ක් සෙන්ටිමීටර උඩින් ඉන්නේ නේ අනිකත් එහෙමනේ මුදුනට වැඩිය 10ක් සෙන්ටිමීටර උඩින් අනිකත් එහෙමයි මුදුනට වැඩිය 10ක් සෙන්ටිමීටර උඩින් ඒතර 10 නේ 10 කියලා රැවටෙනවා නෑ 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 එහෙම 10ක් උඩින් වුණාට රටාවේ බලන්නකො 5 5 වෙනසක් තියෙන්නේ මේ 25 30 5යි වෙනස 30 35 5යි වෙනස රැවටෙන්න එපා 5ක් කියලා දානවා හරි ඊට පස්සේ මොකද වෙන්නේ 10යි 50යි දැන් මේකේ 19 වරක් පහ ඉස්සලා උත්තරේ මෙවෙන්න එපා නේ 100 කීයද ආවේ මට මතකත් නැහැ 19 වරක් පහ 95යි නේ 19 වරක් පහ 95යි ඈ 95යි 50යි කියන්නේ 145යි ආ 10 ලියන්න අමතකුණා මෙතන තියන ගුණ කිරීම 10ක් ඈ වරහන් පිටි එතන 145 10ෙන් ගුණ කරපුවම 1450යි ඈ අන්න 1450යි බට ප්‍රමාණවත් නැහැ දැන් නේ අපිට කොහොමද ප්‍රශ්නේ තිබ්බේ බට ප්‍රමාණවත් බව පෙන්වන්නද කොහොමද මෙසේ බට ඇතුළත් කිරීම සඳහා 2-3 මීටර් බැගින් සිහින් බට 5 ප්‍රමාණවත් බව පෙන්වන්න හරි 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 5 ප්‍රමාණවත් බවනේ පෙන්වන්නේ අපිට මේ රටා 20 මහදඬ සෙන්ටිමීටර 1450 යෝනේ අර 3ක් මීටර් දිග බට 5ෙන් අපිට 1500ක් මේ වෙනකොට ඇවිල්ලා තියෙන සෙන්ටිමීටර් නේ 1500ක් ඇවිල්ලා තියෙන්නේ 300 සෙන්ටිමීටර ගානේ. එතකොට අපි ලියනවා එහෙනම් මෙතන මේ වගන්තිය ලියන්න ඕන. මොක කොහොමද බට 5 ඇති බට 5 සම්පූර්ණ දිග. හරි 300 වරක් 5 300 වරක් 5 300 වරක් 5 1500 3000 තියෙන්නේ. එතකොට හරි ඊට පස්සේ දැන් අපි කොහොමද මේ බව පෙන්වන්නේ ප්‍රමාණවත් බව පෙන්වන්නේ තියෙන්නේ. එතකොට අපි ලියනවා මෙහෙම 1450 ට වඩා 1500 කුඩයි මේ ලොකුයි එහෙම නැත්නම් 1500 වැඩි 1450 කුඩයි හරි එම නිසා බට පහ ප්‍රමාණවත් වේ කියලා සිංහලෙන් ලියනවා බට පහ ප්‍රමාණවත් වේ කියලා ඔහොම සිංහලෙන් ලියනවා තේරුණාද හරි එතකොට මම හිතන්නේ ඒක ගන්න ඉවරද කොහෙද එතනින් ඊට පස්සේ පොදු අනුපාතයේ ඍණ 2 උ ගුණෝත්තර ශ්‍රේණියක 7 වෙනි පද හරි ඒක ගුණෝත්තර ශ්‍රේණියනේ ගුණෝත්තර ශ්‍රේණිය තමයි කියන්නේ නැහැ එතකොට ඔන්න ඔය ගානත් ඉවරයි හරි අපි තව ගානක් බලමුකෝ ගැටලු තියනනම් දාන්න එහෙම උනේ කොහමද මෙහෙම උනේ කොහමද ඔහොම වෙන්න බැයිද මෙහෙමත් වෙන්න පුළුවන්ද එක එක ප්‍රශ්න හා මේ ගාන කරමු මේ ගාන හරි මේ ගානේ අන්තිම කොටස් දෙක
මම ඔයාලට පුංචි වෙලාවක් දෙනවා මේ බ්‍රේක් එකක් නොදී දෙන්න බලන්නේ අන්තිම කොටස් දෙකට ඔයාලගෙන් මට උත්තරයක් ඕන WhatsApp එකට දාන්න කියන්නත් හිතෙනවා පළමුක පළවෙනි එකේ ඉඳලා කරගෙන යන්න මම ඕනේ 7යි පොදු අන්තරේ 3යි එතකොට රටාවක් හැදෙනවා කොහමද 7යි 10යි 13යි ඔන්න රටාවක් හැදුණා මුල් පද තුන ලියා දකන්න අපරාධයක අහක ලිව්වේ එතන ලියන්න තියෙන්නේ 7 10 13 කියලා එන්නවන පදේ TN සඳහා ප්‍රකාශනයක් ලියනලු මොකද්ද ඒ කියන්නේ එන්නවන පදේ TN සඳහා ප්‍රකාශනයක් ලියන්න කියන්නේ TN සමීකරණ ලියන්න TN සමානයි A ධන N ඍණ 1යි D ලියලා දැන් එන්නවන 50 වෙනි පදේ හොයන්න කිව්වොත් අපි මොකද කරන්නේ එන්නවනට 50 දානවනේ 100 වෙනි පදේ හොයන්න කිව්වොත් එන්නවනට 100 දානවා 200 වෙනි පදේ හොයන්න කිව්වොත් එන්නවනට 200 දානවා එහෙනම් එන්නවන පදේ හොයන්න කියන්නේ එන්නවනට එන්න තියාගෙන සුළු කරන්න කියලා හරි අනිත් දෙකට දාන්න ඕනේ ඒ කියන්නේ 7යි n කියන්නේ දැන් n ම තමයි n කියන්නේ n ම තමයි n කියන්නේ n ම තමයි දෙක පද දෙකක් අතර වෙනස 3යි නේ 7යි යෝ 3යි ඊට පස්සේ කීයද වෙන්නේ 7යි මෙතන වරහන් ඉවත් කරන්න වෙනවා 3යි n ඍණ 3 3යි n ඍණ 3 දැන් මෙතන තියෙනවා ජාතිය සමාන පදනේ 7 කියන්නේ 3 කියන්නේ ජාතිය සමානයි. ඔකට ඉස්කෝලේ කියන්නේ සජාතිය පද කියලා. එහෙම කියපු ගමන් ළමයි බය වෙනවා. සජාතිය පද මොනවාද ඒ කියන්නේ කියලා. මම එහෙනම් ඒකට ජාතිය සමාන පද කියනවා. ඒ කියන්නේ සජාතිය කියන්නේ ජාතිය සමාන තමයි. කියන්නේ අංක කියන ජාතිය මේ අංක කියන ජාතිය පද ගණිත කර්ම වලට ලක් වෙනවා. ඒතකොට 7 සහ ඍණ 3 තියෙන්නේ. 7 සහ ඍණ 3 කියන්නේ එතන උත්තරේ මේ 3යි n ට තියෙන්න දෙනවා. අතන උත්තරේ ධන 4යි. මෙන්න n සඳහා ප්‍රකාශනයක් ගත්තා. ජාතිය සමාන පද අඩු කරලා සජාතිය පද අඩු කරලා මං ඉස්සර බය වෙනවා උඩට සජාතිය පද කිව්වම මං හිතන්නේ ඔය පාඩම් කරගෙන අමුතුවෙන් පාඩම් කරගෙන ඉන්න ඕන ජාති කියලා හරි ඊට පස්සේ කියනවා 50 වෙන පදේ සොයන්නලු මේක වෙලාවට n9 කියලා දීලා නැහැ මේ ප්‍රශ්නේ හැබැයි තව සාර්ථක වෙනවා හොඳ වෙනවා n9 කියලා දුන්නා නම් ඒ n9 කියන්නේ මොකද්ද රෝමිලාකන් දෙකේ ගත්ත උත්තරේ පාවිච්චි කරලා 50 වෙනි පදේ හොයන් තිබ්බා හරි ඔයාලා tn දාලා 50 වෙනි පදේ හොයන්න හැබැයි 2020 දී නම් මෙහෙම චූටි ගණන් දෙන එකක් නැහැ. එනයින් සොයන්න කියන්නේ ඔයාලා TN දාලා ගෙදරදී හොයන්න. TN දාලා හොයන්න පද 50 50 වෙනි පදේ. සෝරි 50 වෙනි පදේ. මම දැන් අර ගත්තු පොදු මේ මෙව් එකෙන්. ඒ කියන්නේ අපි ප්‍රකාශනයක් ගත්තනේ. ඒකෙන් හදන හැටි කියලා දෙන්නම්. ඒකෙන් හදන්න කියන්නේ ඉතින් 3n ධන 4 ලියනවා. හරි T දැන් මේක ඇවිල්ලා තියෙන්නේ TN සඳහානේ. TN කියලානේ මේකත් ඇවිල්ලා තියෙන්නේ. මේවා TN සමානයි කියලානේ අපි පටන් ගත්තේනේ. එහෙනම් මේ ඇවිල්ලා තියෙන TN කියලා. එතකොට මොකක්ද වෙන්නේ n වෙනුවට 50 ලියනවා. එතකොට 3 වරක් 50 ධන 4 3 වරක් 50 150 154යි කියලා උත්තරේට එනවා. හරි TN සමානයි TN සමීකරණය දාපුවම ඔය උත්තරේම එන්න ඕනේ ඉතින්. මෙතනදී 50 වෙනි පදේ සොයන්න කියලා තියෙන ඉඳන් කොයි ක්‍රමයකට හැදුවත් ලකුණු දෙනවා. හැබැයි මේ ප්‍රශ්නේ තිබ්බනම් n9 කියලා පාවිච්චි කරලා ඒ කියන්නේ උඩ උත්තරේ පාවිච්චි කරලා 50 වෙනි පදේ හොයන්න කියලා ඔයාලා tn දාලා සමීකරණය දාලා ගණන් හදුවට ලකුණු හම්බෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ මුල් පද 50 එකතුව හොයන්න කියනවා. sn සමීකරණය දාන්න තියෙන්නේ. හරි අපි දාමු sn සමීකරණය. කොහමද sn සමානයි n බෙදීම 2යි මන්ද සමීකරණය දාන්න යන්නේ n බෙදීම 2යි. ඒ කියන්නේ 50 බෙදීම 2යි දාන්නම්ක එක්ක සමීකරණේ n බෙදීම 2 නැත්නම් ඔයාලට පැටලෙයි කියලා මට හිතෙනවා 2a ධන n ඍණ 1 d හරි n බෙදීම 2 කියන්නේ 50 බෙදීම 2 කියන්නේ 25යි ඈ සංගල වරහන් 2a 7 2 14යි නේ ධන n ඍණ 1යි පද 50කනේ 49 වරක් n 50 50 එක අඩු කරමු 49යි 49 වරක් D පද දෙකක් අතර වෙනස 3යි. හරි. 25යි. 49 වරක් 3, 50 වරක් 3, 150යි. 49 වරක් 3 කියන්නේ 150න් 3ක් අඩු කරම 147යි. 14 ධන 147. හරි 25 වරක් 14 147යි. 4යි 7යි 11යි හරිනේ අපි මෙහෙම කරමුකෝ 14යි 147යි 14යි 147යි 10යි 157යි 4යි 161යි 161යි 161 25න් ගුණ වුණාම 4025යි කියලා දාගන්න ගුණ කරලා බලන්න 4000
විසී පහයි වැරදි ගන්න ලියවුනේ ඒතර මං කොහොමද ඒක 4025 කිව්වේ ඒ මට ඉතින් ඕකට එන උත්තරේ මතකයි ඈ 4025 අපි ගුණ කරලත් බලමු කොහොටත් නේ 161 25 න් ගුණ කරනවා 25 වරක් එක 5යි 5 වරක් 6 30යි 5 වරක් එක 5යි 3යි 8යි 2 වරක් එක 2යි 2 වරක් 6 12යි 1ක් ඉදරුයි 2 වරක් එක 2යි 1යි 3යි 5යි 2යි 8යි 2යි 10යි 1ක් ඉදරුයි 4යි 4025යි කියලා ලස්සන්ට එනවනේ දැන් තමයි වැඩේ තියෙන්නේ හරි ඊළඟ එක හදන්න බලන්න අදහසක් මට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න බයිද වෙලා යනවානේ දැන් කියනවා ඉහත හතර කොටස භාවිතයෙන් පහත දැක්වෙන එක් එක් සමාන්තර ශ්‍රේණියේ මුල් පද 50 එකතුව සොයන්න නැවතත් එස්එන් දාන්න තියෙන්නේ දෙසරයක් 7.2 10.2 13.2 කියන එකට එක සැරයක් එස්එන් දාලා හදන්න ඕන ඊට 70 100 130 ওই ප්‍රශ්නෙට තව සැරයක් එස්එන් දාලා හදන්න ඕන කොහොමනේ එහෙම හැදුවට ලකුණු දෙන්නේ මොකද ඉහත හතර කොටස භාවිතයෙන් ඒ කියන්නේ මේ 4025 භාවිතයෙන් තමයි හදන්න කියලා තියෙන්නේ හරි එහෙනම් ඔන්න මම කියලා දෙනවා ඒක කරන විදිය ඉතින් මෙහෙමයි මේ කොටස දැන් මේක වාන කියලා දුන්නාම ඔයාලට තේරිලා ඒක හරියන්නේ නැහැ මොකද දැන් මේ තියෙන්නේ ඒකක් ගන්න ලියන එකේ ප්‍රශ්නේ එතකොට ඔයාලට විභාගෙට මොන වගේ දෙයක් එයිද කියන්න අපිට බෑ හරි එතකොට මේක ඒ වෙලේ තනියම හිතන්න ඕනේ ඉතින් මේක ඔයාලා එක දෙයක් තියරුම් ගන්න එකම සමීකරණය දෙතුන් සැරේ චෙක් කරන්න. දැන් මෙතන ආයෙස්ෙන් දාලා ඒ ඔය ලකුණු මේ ඉතුරු එකේ අර මේ රටාව එකතුව ගන්නයි 6 වෙනි එකටත් එස්ෙන් දාලා ගන්නයි. ඒතොර එස්ෙන් සමීකරණයම තුන් සැරයක් චෙක් කරන්නේ නැහැ සාමාන්‍ය විභාගයක. එතකොට මේක බලන්න ඕන මම මෙහෙම කරන්නම්කෝ. 7 එකතු කිරීම 10 එකතු කිරීම 13 ඔහොම රටාවන්නේ ගියේනේ. ඕකේ එකතුව 4025යිනේ. තේරුණා ඊළඟකේ මොකද්ද වෙනස වෙලා තියෙන්නේ 7 නෙමෙයි දැන් තියෙන්නේ 7.2නේ ඊළඟකේ 10 නෙමෙයි තියෙන්නේ 10.2නේ ඊළඟකේ 13 නෙමෙයි තියෙන්නේ 13.2නේ හරි ওই සෙට් එක එකතු කරද්දි මොකද වෙන්නේ දශම හැම පදයකම දශම දෙකක් වැඩි නේ දශම දෙකේ කැරි 50ක් එහෙනම් අර උත්තරයට එකතු වෙන්න ඕනනේ 4025ටම මොකද වෙන්න ඕන දශම දෙකේවා 50නේ පද 50ක එකතු වෙන ගන්න යන්නේ දශම දෙකේවා 50ක් වැඩිපුර එකතු වෙන්න ඕනේ. ඔය ඔන්න ඕක එකතු කරලා දාන්න ඕනේ. ඒතකොට 0.2ව 50ක් කියන්නේ 0.2යි කියන්නේ 2 බෙදීම 10යි. 2 බෙදීම 10යි ව 50ක් කියන්නේ බිංදුවට බිංදුවක් කැපෙනවා. 5 වරක් 2 10යි. හරි. 4025ට 10ක් එකතු කරනවා. එතකොට 4035යි. හරියට ලියා ගන්න. හරි ඊළඟ එකට යංග බලන්න. කොහොමද තිබ්බේ 7 10 13 කියන එකේ තිබ්බ 4025 කියලා ඊරස් දින 70 100 එහෙමනේ 70 100 130 නේ හරි මේකේ 10 පොදු සාධකයක් කියලා මේ තියෙන්නේ 7 වරක් 10 මේ තියෙන්නේ 10 වරක් 10 මේ තියෙන්නේ 13 වරක් 10 එහෙනම් 10 පොදු සාධකයක් ඉදිරියේ එලියට ගත්තාම ඇතුලේ තියෙනවා 7 10 13 7 10 13 කියලා තියෙනවා එතකොට මෙන්න මේකේ මේ ඇතුලේ තියෙන ශ්‍රේණියේ එකතු අපි මේ වෙනකොට දන්නවනේ. එතකොට 10 වරක් 7 10 13 කියන එකේ 7 10 13 කියන එකේ එකතු අපි දන්නවා. දැන් මේ රටාව එකතු අපි දන්නවා 4025 කියලානේ. 4025 කියලා අපි දන්නවා. එතකොට 10 වරක් 4025 කියන්නේ 42250 කියලා උත්තරයට එනවා. 42250 කියලා උත්තරයට එනවා. හරි පැහැදිලි ඇති කියලා හිතනවා. හරි ඒකෙත් ඉතුරු එක තිබ්බේ මං හිතන්නේ මේ වෙනෙහකින් කියන්නේ අන ඒකේ ගුණෝත්තර ශ්‍රේණි කියලා කරලා තිබුණා නේ ඒ ඔක්කොම කියලා දුන්නා නේ 2000 කීයද 14 ඈ ඊටස් තියනවා මෙහෙම මේව නම් දැන් ඉතුරු ටික වලට gederin හදන්න දෙන්නද කොහොමද හරි එහෙනම් මේ ඉතුරු ටික
හැම අවුරුද්දෙම තියෙන සංඛ්‍යා රටා ගන්න ඔයාලා ගෙදරින් හදලා මට තේරෙන්නේ නැති කොටස් තියෙනවා නම් WhatsApp එකට දාන්න ඒව ටික එතකොට මේ ඊළඟ දවසේදී කතා කරන්න පුළුවන් දැන් ඔක්කොම ටික මේකේ සාකච්ඡා කරොත් එහෙම ඒක ඔයාලට හිතලා හදන්න ගන්න නැතු වෙනවා හරි එහෙනම් අදට පාඩම ඉවරයි සිල දනට මායිබුවන් ප්‍රශ්න තියෙනවා නම් දාන්න විනාඩි දෙකක් දෙන්න නැත්නම් WhatsApp එකට දාන්න